Attention! Captain, this is Mr. Dawson. Mr. Dawson, මේ Captain Dawson. What? Tarzan? American Tarzan? මෙයා ඇමරිකාවේ ටාසන් නෙවෙයි. මෙයා ඉතියෝපියාවේ ටාසන්. දැන් මෙයා පෙන්ෂන් ගිහිලා ඉන්නේ. මෙයාව හම්බ වුණේ අපිට ගහක් උඩ ඉඳලා. මෙයාව එක්කගෙන ආවේ අපි කැප්ටන්ට අඳුන්වලා දෙන්නයි. අපේ වැඩවලට මෙයාව ප්‍රයෝජනෙට ගන්න පුළුවන්. අයියෝ, මොකද මේ ඇඟට උනේ? කෝ හිටපු පිරිවර චිම්පන්සියා අලියා කෝ? හැම සතෙක්ම දැන් මට ඌ කියනවා. ඒ වුණාට ඌ අතාරින්න එපා, කරගෙනම යන්න. අල්ලත් නෑ, බොල්ලත් නෑ. වටින දෙයක්. ගාලත් නෑ. ඒ පේනවා. ඒක නෙවෙයි කැප්ටන්. මෙතන ඉන්න එකෙක් අපිව පාවා දෙනවා. මෙන්න මෙයා. මෙයා බොරු රැවුලක් දාගෙන අපේ විරුද්ධකාරයන්ට ඔත්තු සපයනවා. මෙයාව කෝට් මාර්ෂල් කරන්න ඕනේ. මේ දැන් මෝටර් සයිකල් එකෙන් ඒ පැත්තට ගියා. කෝට් මාර්ෂල් කළ යුතුයි. සියලු දෙනාම නිස්සද්ද වන්න. එයාව අල්ලලා එයාව මෙහාට ගෙනැල්ලා එයාගේ හැසිරීම ඔක්කොම මට පුරුදු කරලා මාව ගිහිල්ලා අර හොරුන්ගේ පැත්තට දාන්න. එතකොට මට ඔත්තු සපයන්න පුළුවන්. එයාට රැවුලකුත් තියෙනවා. ඉතින් ඒ රැවුල කපලා මට අලවනවා. මට එතකොට යන්න පුළුවන්. සෝරි කැප්ටන්. ටාසන්ට ජය වේවා! ජය වේවා! ජය වේවා! එහෙනම් මම යන්නම්. යන්න. ටාසන් දැන් බයිසිකල් එකක් විකුණන තත්ත්වයට ඇවිල්ලා.